ඉබෝවන් තාරකා කිචන් YouTube channel එකට හැමිනිය ඔබව සාදරයෙන් පිළිගන්නවා. අපි අද හදන්න යන්නේ අලුවා. අපි අද හදන්නේ අලුවනේ. ඒකින්ද මම අද ඔයාලට අරගෙන ආවේ මගේ channel එකේ 7 වෙනි එපිසෝඩ් එක. ඉතින් අපි බලමු මොනවද ඕන කරන දේවල් කියලා. ප්‍රථමයෙන්ම රයිස් කුකර් එකේ තියෙන කප් එකෙන් හාල් කුඩු කරගෙන සුදු හාල් කුඩු කරගෙන කෝප්ප 5ක් ඕන කරනවා. නැත්තම් ඔයාලට කඩෙන් ගිහිල්ලා හාල් පිටි උනත් ගන්න පුළුවන් කෝප්ප 5ක්. ඒ කියන්නේ රයිස් කුකර් එකෙන් කප් එකෙන් කෝප්ප 5ක් අරගෙන අපි කුඩු කරගෙන ඊට පස්සේ මද රස්නේ වතුර එක කෝප්පයක් මෙෂින් කප් එක කෝප්පයක් සීනි 750ක් ඕනේ. සීනි ග්‍රෑම් 750ක්. සීනි ඕන කරන්නේ අපිට පැණි උණු කරගන්න. ඊට පස්සේ පොල් කිරි ස්වල්පයක් ඕන කරනවා. අපි එහෙනම් දැන් අපේ අලුවා ටික හදන්න පටන් ගමු. ප්‍රථමයෙන්ම අපේ හාල් පිටි ටික අපි හොඳින් ලිපේ බැද ගන්නවා. හොඳින් බැද ගන්නවා. ඔයාලට පේනව නේද? හොඳින් එහෙම අපේ හාල් පිටි ටික හොඳින් බැද ගන්නවා. අපිට කෙහෙල් කොලයකුත් ඕන කරනවා. මොකද අපිට අපේ අලුව මිශ්‍රණය තුනී කරගන්න කෙහෙල් කොලයකුත් ඕන කරනවා. අපි දැන් හොඳින් අපේ හාල් ටික බැදගෙන ඉවරයි. දැන් වෙනම බාස්කට් එකකට අපි අපේ හාල් ටික බැදගෙන දාගෙන ඊට පස්සේ අපි යන්න ඕනේ අපේ පැණි ටික උණු කරන්න. ප්‍රථමයෙන්ම වතුර කෝප්ප එක අපි අර හාල් බැදගත්තු භාජනයට උනත් කමන්නේ දාගන්න. ඊට පස්සේ අඟුයට වතුර කෝප්පේ දාගෙන ඊට පස්සේ අපේ ග්‍රෑම් 750 සීනි ග්‍රෑම් 750 අපි ඒ වතුර ටිකට දාලා මද රස්නේ වතුර අනිවාර්යයෙන් මතක් කරලා මද රස්නේ වතුර ගන්න ඕනේ. මද රස් වතුරට අපි දැන් අපේ සීනි 750 දාලා හොඳට කලවම් කරන්න ඕනේ. මෙන්න මේ වගේ හොඳින් කලවම් කරගෙන අපි අපේ පැන ටික උණු වෙනකම් අපි ගත්ත කේල් කොටට අපි අපේ බැදගත්තු හාල් පිර ටිකක් කියා ගන්න ඕනේ. මොකද අපේ අලුවා මිශ්‍රණය අපි දාන්නේ මේ කේල් කොටට. ඒකෙන්ද අපි බැදගත්තු හාල් පිර ටික කේල් කොටට තවර ගන්න ඕනේ. දැන් ඔයාලට පේනව නේද? අපේ සීනි ටික තාම උණු වෙන ගමන් තියෙන්නේ. අපේ මේ උණු වෙගෙන තියෙන සීනි ටිකට අපි කිරි පොඩ්ඩක් දාන්න ඕනේ. පොල් කිරි මම අර කිව්ව පොල් කිරි වලින් ස්වල්පයක් අපි මේකට දාලා හොඳින් කලවම් කරගන්න ඕනේ. ඔයාලට දැන් පේනවද? සීනි ටික දැන් අර මෙහෙම බෝල වගේ එනවා. ඒ කියන්නේ යන්තම් උණු මේකේ එනකොට ලිප ඕෆ් කරන්න. ඕෆ් කරලා ටිකක් වෙලා කූරු ගන්න. උණු වේගෙන එනවා. අර වගේ වටේන් බුබුලු දාන් එනකොට තමයි ගින්දර ඕෆ් කරන්න ඕනේ. දැන් මම ලිප ඕෆ් කරගෙන තියෙන්නේ. දැන් මම හදාගත්තු පැණි ටික වැඩි. ඒකින්ද මම පීරිසියකට පැණි ටිකක් අයින් කරගත්තා. මදි වුණොත් දාගන්න පුළුවන්. ඊට පස්සේ අපේ අර බැදපු පිටි ටික දාගෙන අපි මිශ්‍ර කරගෙන ටික දාගෙන කලවම් කරගන්න ඕනේ. මෙන්න මේ වගේ ටික දාලා හොඳට කලවම් කරගන්න ඕනේ. හොඳට කලවම් කරගන්න ඕනේ. දැන් ඔයාලට පේනවද? දැන් අපි මිශ්‍ර කරගෙන තියෙන්නේ ඉක්මනට ගල් වෙනවා. ඒකින්ද ඉක්මනට මිශ්‍ර කරගන්න. ඔයාලා වෙනම හාල් පිටි ටිකක් තියාගන්න මං කිව්වනේ. අර අපි දැන් තුනී කරනකොට අපිට දාන්න ඕනේ හින්දා. දැන් අපි මේක කෙහෙල් කොලයට අපි දාලා තුනී කරගමු. ඔයාලට පේනවද? මෙහෙම අපි කෙහෙල් කොලයට දාගන්න. කෙහෙල් කොලයට දාලා උණුවෙන්ම තුනී කරගන්න. නැත්නම් ඉක්මනට ගල් වෙනවා. අපි උණුවෙන්ම තුනී කරගන්න. අපි තුනී කරගන්න ගන්න කෙහෙල් කොලයටත් හාල් පිටි ටිකක් තවරලා ගන්න. තෙල් ටිකක් හරි ගාලා අරගෙන අපි හොඳට දැන් මේක තුනී කරගමු.
මෙන්න මේ වගේ ආලා තුනී කර ගන්න. අනිවාර්යෙන් මම අර තියා ගන්න කිව්වා හාල් පිටි. ඒ ටික උඩින් දාලා තමයි අපි කෙහෙල් කොලෙන් මෙහෙම තුනී කර ගන්න. අනිවාර්යෙන් නිවෙන්න කලින් අපි තුනී කර ගන්න ඕනේ නැත්නම් ගල් වෙන්න බලනවා. දැන් මෙහෙම තුනී කරගත්තට පස්සේ දැන් අපේ අලුව එක හරි ඒ වුණාට අපි දැන් මෙහෙම තියාගත්තට පස්සේ අපි පිහියෙන් කෑල් ටික මාක් කරගන්න විතරයි ඕනේ. කෑල් ටික ඒ වෙලෙම ගන්න යන්න එපා. කෙහෙල් කොලෙන් ගොඩාක් නිවුණාට පස්සේ තමයි කෙහෙල් කොලෙන් ගන්න ඕනේ. මොකද නැත්තම් එකපාරට ඔහම ඉස්සුවොත් කෙහෙල් කොලේ මේ ගැලවෙන්න බන්නවා, කැඩෙන්න බන්නවා. ඒකින්ද හොඳටම නිවෙන්න ඇරලා කපාගත්තු ටික අපි පීරිස් වලට අඩු කරගමු. අපි දැන් අපි එක නිවුණාට පස්සේ බලමු මම පීරිස් එකට අඩු කරගෙන මම ඔයාලට පෙන්නන්නම්. ඔයාලා උණුවේම චුට්ටක් මෙහෙම කෑලි කපා ගන්න. උස්සන්න යන්න එපා. කපා ගත්තට කමන්නේ. මොකද ඉස්සුවොත් කැඩෙනවා අනිවාර්යෙන්. මෙහෙම කෑලි කපා ගන්න. ඊට පස්සේ නිවුණාට පස්සේ ප්ලේට් එකකට ලස්සනට අඩු කරගන්න. ඔයාලට කැමති හැඩේ කෑලි කපා ගන්න පුළුවන්. එහෙනම් අපි දැන් නිවුණාට පස්සේ ප්ලේට් එකට අඩු කරගත්තට පස්සේ අපි බලමු. මේ ඔයාලට පේනවද? දැන් මගේ අලුවා ටික හොඳටම නිවිලා තියෙන්නේ. මම කපාගත්තු කෑලි වලට මෙහෙම ලස්සන ප්ලේට් එකකට මම අඩු කරගත්තා. ඔයාලත් මේ වගේ හදන්න. හරිම රසයි, හරිම පහසුයි. අමාරු නෑනේ. ඔයාලා දැක්කනේ අමාරු නෑ. මම ඔයාලට එකක් කඩලා පෙන්නන්නම්. මේ ඔයාලට පේනවද? මේ ඉක්මනට කැඩෙනවා. ඉක්මනට කැඩෙනවා. හරිම රසයි. ඔයාලත් හදලා බලන්න. අනිවාර්ය පාඩේ දැන් මේ ලොක්ඩවුන් දවස්නේ. ඉතින් එහෙම දවස්වලට ගෙදර හැමෝම ඉන්න හින්දා හදලා බලන්න. හරිම රසයි. හරිම පහසුයි. ඔයාලා මගේ වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, යාළුවන්ට ෂෙයා කරන්න. මගේ channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරන්න. bell icon එක click කරන්න. එතකොට මගේ වීඩියෝ හැමදාම ඔයාලට බලන්න ලැබෙයි. ඉතින් අපි ආයේ ලස්සන වීඩියෝ එකකින් හම්බ වෙමු. එහෙනම් මම ගිහින් එන්නම්. ඔයාලා හැමෝම පරිස්සමෙන් ඉන්න. සුබ දවසක්. මම තාරකා කිචන්.